අනිත් පලාත්තුල සෞදි ෆන්ඩකින් ගොඩක් ආදර ලැබුණ. ඔබතුමා ෆන්ඩක මේකට අයිති ඔබතුමා යන්න ඉස්සර අපිටත් කියන්න අපිත් අපේ උපරිම සහයෝගය අපි ලබා දෙන්නම් ඒ රටට තෝරන්න අපි ඔබතුමා එන්න යන්න මොකද දැන් අපේ ආණ්ඩුව ආයතන මේ දෙක ගැන ඒ වැරපිළිවෙලක් යොදවලා මොන හරි ක්‍රමයක් උඩ ලාභ නැත්තම් ඇට්ලීස් බ්‍රේක් ඊවන් කරගන්න බැරිද උපදේශකවරුගේ වාර්තාව ඕකට දාලා මොන හරි වැරපිළිවෙලක් ඇට්ලීස් 5 10 ඉයර්ස් ප්ලෑන් එකක් හදලා ඒක හදන්නකො මේ රටට අත්‍යවශ්‍ය එකක් මේක අනිවාර්යෙන් ඒක ඇට්ලීස් මේක හදන්න පුළුවන් ආණ්ඩුව එනකොට එන ඔබතුමා පත් කරාද මම දන්නේ දේශපාලනයෙන් කට්ටිය ඇතුළට දාපු නිසානේ මේ තත්ත්වයට අපි වෙලා ඉන්නේ ඒ වගේ තව එකක් ගරුව එමත්තුමා මන්නාරම වවුනියාව මුලතිව් ඩිපෝ වල දැන් මන්නාරම ඉඳලා පුත්තලම ආලංගුඩාවට බස් සේවයක් ඒ කාලේ පටන් ගත්තා හැම මාර ආදායම එන මාර්ගයක් ඒක නතර කරලා තිබුණා ඊයේ පෙරේද ආයි කතා කරලා දාගත්තා ඒ වගේ අත්‍යවශ්‍ය දේ බස්වස් ඒගොල්ලෝ නතර කරනවා Honorable Abdul Rishad Badruddin, you have 9 minutes. Bismillahir Rahmanir Rahim. Sabaki Talamitanga Urupinar Orkale. Inge Palamachikal Adavadu Mukkiyamana Natukku Thevaiyana Athyavashyamana Amachukkaludaiya Inda Vivadathile Pesa Kidaithamaikku Nandri Sonnavanaga. Inda Amachu Kurippaga Inge Nagara Abhivruthi Amachare Kaanavillai. Endralum எங்களுடைய லசந்த் அழகியவண்ண பந்துல குணவர்தன போன்ற அமைச்சர்கள் இருக்கிறார்கள் எனவே அவர்களுடைய அமைச்சு சம்பந்தமாக அதாவது மன்னார் வவுனியா முல்லைத்தீவு போன்ற மாவட்டங்களிலே சிடிபி மிக மோசமான ஒரு நிலைமைக்கு மாறியிருக்கிறது மக்களுக்கான பணிகளை அவர்கள் செய்வதற்கு தேவையான வசதிகள் இல்லை என்று சொல்லுகிறார்கள் எனவே அந்த விஷயத்திலே நீங்கள் கவனம் செலுத்தி அவர்களுக்கு தேவையான பஸ் ஸ்டாண்ட் போன ஏனைய வசதிகளை நாங்கள் அதிகாரங்களில் இருக்கின்ற பொழுது எல்லாம் செய்து கொடுத்திருக்கிறோம் என்றாலும் பஸ் பிரச்சினை காரணமாக அல்லது ஆலனி பிரச்சினையாக அவர்களால் உரிய சேவைகளை தொடர முடியவில்லை என்று நாங்கள் அறிகிறோம் மன்னார் வவுனியா முல்லைத்தீவு மாவட்ட டிப்போக்களிலே எனவே அது சம்பந்தமாக எதிர்காலத்திலே அவர்களை அழைத்து எங்களையும் அழைத்து பேசி அந்த பிரச்சனைகளை தீர்த்து வையுங்கள் என்று நான் அன்பாக வேண்டுகோள் விடுக்கின்றேன் அடுத்து மன்னார் புத்தளம் பாதை அதாவது அது ஆர்டிஏக்கு கீழே 100 வருஷங்களுக்கு முன்னர் கெசட் பண்ணப்பட்ட பாதை அந்த பி ரோட் அந்த பாதை 2009 யுத்தம் முடிந்த பிறகு திறந்து வைக்கப்பட்டு யாழ்ப்பாணத்திலிருந்து கொழும்புக்கு வருவதற்காக அந்த பாதையினூடாக வருகின்ற பொழுது 100 கிலோமீட்டர் தூரம் குறைவாக வந்து போக முடியும் எனவே வருவதும் போவதும் 100, 200, 200 கிலோமீட்டரை மிச்சப்படுத்துவது என்பது எவ்வளவு பொருளாதார மேம்பாடு அதனால் இருக்கின்றது என்பதை நீங்கள் அறிந்து கொள்வீர்கள் அந்த பாதையை நாங்கள் அன்று அரசாங்கத்தில் இருக்கின்ற பொழுது காபட் பாதையாக போட்டு வருகின்ற பொழுது யாரோ ஒரு என்ஜிஓ வெளிநாட்டு உதவிகளை பெற்று வழக்கு போட்டார்கள் அதன் பிறகு இடைநடுவிலே ஒரு 30 கிலோமீட்டர் இன்னும் போடப்படாமல் இருக்கிறது பந்துல குணவர்தன் அமைச்சர் அவர்கள் இந்த விஷயத்திலே கவனம் செலுத்தி ஒரு அவசரமான ஒரு கூட்டத்தை வைல்ட் லைஃப் டிபார்ட்மெண்ட்டையும் அதே போல் ஏஜி டிபார்ட்மெண்ட்டையும் ஆர்டிஏ மன்னார் புத்தளம் எக்ஸிகியூட்டிவ் டைரக்டர்ஸ் அல்லது இன்ஜினியர்ஸ் சீஃப் இன்ஜினியர்ஸ் அல்லது பிடிஏ மாரை அழைத்து இது சம்பந்தமாக அவசரமாக அந்த வழக்கு பாதையை மூடுமாறு வழக்கு போடவில்லை பாதையை புனரமைக்க வேண்டாம் என்று தான் வழக்கு போட்டிருக்கிறார்கள் அதனால் 4 வருஷமாக அந்த பாதை மூடப்பட்டு கிடக்கிறது தயவு செய்து அவசரமாக அந்த பாதை மக்களுக்காக திறந்து கொடுங்கள் Honorable Minister Bandala Gunawardana Garu ape hitupu emathuma me palathye thiyena yojana pilibanda obathuma e yojana tika apita denna namuth eka ishta karanna nemei ara salasum walata athul kala thiyanna pabanai මොකද මේ සියලුම මාර්ග අපි සංවර්ධනය කරන්නේ හෝ හදන්නේ හෝ අලුත් වැඩියා කරන්නේ ඒෂියන් ඩෙවලොප්මන්ට් බැංක් එකේ ලෝන්ස් වලින් දැනට ලෝන් සම්පූර්ණයෙන් නතර වෙලා තියෙනවා රීෂෙඩියුල් කරාට පස්සේ ඒ එන එකට ඇතුල් කිරීම සඳහා වෙන කටයුතු ටික සැලසෙන්නේ සෞදි ෆන්ඩ් වලින් ඉතුරු වෙලා තියෙන එකෙන් බැරිද දාගන්න සෞදි ෆන්ඩ් එකකින් ඉතුරු වෙලා තියෙන ප්‍රමාණයක් දැන් නැහැ ඒ සෞදි ෆන්ඩ් එක සම්පූර්ණයෙන් ඉවරයි ඔබතුමත් උදව් කරලා මම සෞදියට යන්න බලාපොරොත්තු වෙනවා විශේෂයෙන් මේ නැගෙනහිර පළාත උතුරු පළාත පමණක් නෙමෙයි අනිත් පළාත් වලට සෞදි ෆන්ඩ් එකකින් ගොඩක් ආදර ලැබුණා ඔබතුමා සෞදි ෆන්ඩ් එක මේකට අයිති වුණා ඔබතුමා යන්න ඉස්සර අපිටත් කියන්න අපිත් අපේ උපරිම සහයෝගය අපි ලබා දෙන්නම් ඒ රටට තෝරන්න අපි ඔබතුමා එන්න යන්න මොකද ඒලා බලමු කවදාද යන්නේ කියලා බලමු මම එන්න ඕනේ අපි උපරිම සහයෝගය ලබා දෙන්නම් මේක ගැන පොඩක් අවධානය යොමු කරන්න කියලා මම ඔබතුමාට ඉල්ලීමක් කරනවා මම සභාපතිතුමනි ඒකත් ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ ඒෂියන් ඩෙවලොප්මන්ට් බැංක අනිත් රටවල්
මේ ආරම්භදල් නතර කළා තිබුණාට සෞදි ෆන්ඩ් එකෙන් හම්බු වෙච්ච මුදල් කිසිවක් නතර කළේ නැහැ. ඒ පිළිබඳව අපි සෞදියට ස්තුතිවන්ත වෙනවා. බොහොම ස්තුතියි. අනිත් එක SLBC රූපවාහිනී ගැන ඔබතුමා ඊයේ මම තමලෙන් කියන්නම්. ඔබ අදා ඊයේ ඔබතුමා කියලා තිබුණා ලොකුම ලොස්ට් එකට ගියා කියලා. එයි බැ ඔබතුමා දක්ෂ එක්කෙනෙක් ඒ ඒගෙන් එන ඔබතුමා විතරක් නෙමෙයි ආපු ඇමතිවර හැම එකනාම කිව්වා පාඩු පාඩු කියලා. දැන් ප්‍රයිවට් චැනල් වලට පුළුවන් නම් ලාභ ඇති කරගන්න රේඩියෝ ශිලෝන වෙන්න පුළුවන්. දැන් ගොඩාක් ප්‍රයිවට් ස්ටේෂන් හොඳට ලාභ දරනවා. දැන් අපේ ආණ්ඩුව ආයතන මේ දෙක ගැන ඒ වැරපිළිවෙලක් යොදවලා මොන හරි ක්‍රමයක් උඩ ලාභ නැත්තම් ඇට්ලීස්ට් බ්‍රේක් ඊවන් කරගන්න බැරිද? ඒ ඒකට වැඩ කටයුතු කරන්න බෑ. ඔනරබල් මිනිස්ටර් බන්දල ගුණවර්ධන. එමෙතුමා මේක හැමදාම හැම රජයක්ම විසින් සල්ලි පොම්ප කරලා තමයි පවත්වගෙන ඇවිල්ලා තියෙන්නේ. අපි දන්නවා ඒක ඒක වෙනස් කරන්න කියලා ඉල්ලීමක් කරන්න වෙනස් කරන්න මම අලුතෙන් දේශපාලන නොවන ආචාර්යවරු පත් කරලා තියෙනවා මේ ආයතන දෙකට. ලේකව්ස් ආයතනයේ ලාභයි රූපවාහිනියත් දැන් මරණාසන්න තත්ත්වයෙන් පත් කරලා ලාභ ලබන තත්ත්වයට පත් කරලා තියෙනවා. ඒකට උපාය මාර්ගික ක්‍රමයට මේ දෙක එකතු කිරීම තුළින් වඩා පිරිමැසුම් දායකව කරන්න පුළුවන් ජාතික රූපවාහිනිය. මගේ ඉල්ලීම විපක්ෂය ආණ්ඩුව ඔක්කොම එකතුවලා මේක ගැන ඕනනම් තේරුංගාර්ග සභාවක් කරි පත් කරලා හරි මේ ඔබතුමා ගන්න විශේෂ උපදේශකවරුගේ වාර්තාව ඕකට දාලා මොන හරි වැඩපිළිවෙලක් ඇට්ලීස්ට් 5 10 ඉයර්ස් ප්ලෑන් එකක් හදලා ඒක හදන්නකො. මේ රටට අත්‍යවශ්‍ය එකක් මේක. අනිවාර්යෙන් ඒක ඇට්ලීස්ට් මේක හදන්න පුළුවන් ආණ්ඩුව එනකොට එන ඔබතුමා පත් කරාද මම දන්නේ. දේශපාලනයෙන් කට්ටිය ඇතුළට දාපු නිසානේ මේ තත්ත්වයට අපි වෙලා ඉන්නේ. ඒසා සුදුසු පිරිසක් සුදුසුසෙනකට දාගන්න වැඩපිළිවෙලක් යොදවන්න ඕන කියලා නීතිය හදාගන්න මොනවාරි කරගන්නකෝ. ඒකයි මම කියන්නේ ඔබතුමා. මම දේශපාලන පත්තින් එකක්වත් කරලා නැහැ. ඒ විෂයානුබද්ධ ආචාර්ය මහාචාර්යවරු වැනි සුදුසුකම් ලැබපු ප්‍රායෝගික අත්දැකීම් තියෙන අය දාලා තියෙන්නේ. ඒ අය විසින් යෝජනා කරලා තියෙන එකට කමිටුවක් පත් කරලා තියෙනවා. විශේෂඥ කමිටුවක් ඒක අපි 2024 අවුරුද්ද තුලදී මේක ඉෂ්ට කරනවා. ඒක නිසා ඒ සඳහා ඔබතුමාලාගේ අදහස් ඒ වගේ තව එකක් ගරු ඇමතුමා මන්නාරම වවුනියාව මුලතිව් ඩිපෝ වල දැන් මන්නාරම ඉඳලා පුත්තලම ආලංගුඩාවට බස් සේවයක් ඒ කාලේ පටන් ගත්තා. හැම මාර ආදායම එන මාර්ගයක්. ඒක නතර කරලා තිබුණා. ඊයේ පෙරේද ආයි කතා කරලා දාගත්තා. ඒ වගේ අත්‍යවශ්‍ය දේ බස්ස් ඒගොල්ලෝ නතර කරනවා. අහනකොට කියනවා අරක නෑ මෑක නෑ බස් නෑ එහෙම නැත්තම් කැඩිලා ඒකට මුදල් නෑ. එමෙ කියලා ඉස්සර කාලේ ඒ ලාභෙන් දෝපු උස්තේ බස් මේ මන්නාරම වවුනියා මුලති තුනම ආණ්ඩු සල්ලි නැතුව ලාභෙන් දෝපු CTP බස් ඩිපෝස්. දැන් ඒ යාලට ඒක කරගන්න බෑ. කොතන හරි වැරද්දක් තියෙනවා. ඒව හොයන්න ඔබතුමා අපිවත් ගෙන්නලා ඒගොල්ලොත් ගෙන්නලා සාකච්ඡා කරලා මේක ගැන විසඳන්න. ඒක ජනතාවට ලොකු සේවාවක් ඉටු කරපු ආයතනයක් ඒක. අපි එහෙම අපේ අලුත් සභාපතිතුමා හිටපු ලේකම්වරයෙක් ඒ වගේම ඉංජිනේරුවරයෙක් එතුමා උත්සාහයක් දැල්ල මේ ඩිපෝ 39කට පඩි ගෙවා ගන්න බැරුව තිබුණා. දැන් 9ට විතරයි පඩි ගෙවන්න බැරි. 30කට වැටුප් ගෙවන්න පුළුවන්. ඒ ඉතිරි ප්‍රමාණයත් ඔබතුමාලගේ ප්‍රදේශවල ඉංගර්ලා දාන්න. එයාලට ආදායම් හොයන්න බැරි නම් එයාලට මේ නඩත්තු කරන්න බැරි නම් දේශපාලනපත් ඔබතුමා නෙමෙයි මං කියන්නේ සමහර මේ යූනියන් කාර්ය එහෙම නැත්නම් දේශපාලනපත් වීම කරපු නිසානේ මේ CTP විනාශ වෙලා තියෙන්නේ. ඕක ඉන්ඩිපෙන්ඩන්ට්ලි කරලා අවුරුදු කාලයක් දෙන්න ඒ ඩිපෝ මැනේජර්ට ඒක හදන්න බැරි නම් අයින් කරලා දාලා සුදුසු මිනිහෙක් ග්‍රැජුවේට්ලා කී දෙනෙක් ඉන්නවා ඒගොල්ලන්ට පත් වීමක් දෙන්න ඕලවලුත් නැති මිනිහෙක් දාලා තිබ්බාම ඩිසේබේ ඩිපෝ මැනේජර්ලා හිටියට එයාලට නඩත්තු කරන්න බෑ. එහෙම තමයි. ආණ්ඩු මාරු වෙනකොට ඩිපෝ මැනේජර්ස්ලාත් මාරු වෙනවා. මොන ක්‍රමේ මේ ලෝකේ කොයි රටෙන් තියන්නේ ඒක? දැන් ඔබතුමාට පෑදිලුව සදාන කරන්න ඕනේ අපිට එක දවසකට මේ ඩිපෝ 107න් ලැබිය යුතු ආදායම කොන්දොස්තර ඩ්‍රයිවර් ගෙනහල්ලා බදින්න නැති නිසා දවසකට කෝටියක් අලාභයි. දවස් 365ට කෝටි 365ක් අලාභයි. ඒක නතර කරන්න තියෙන්නේ ඊ ටිකටින් ක්‍රමයක් ඇතිකරන එක පමණයි. ඒක අපි ලබන වර්ෂයේදී කරනවා. හොඳයි. ඩිපෝ වලත් ලාභ ලබන්න ඇති ඩිපෝ වල. නෑ ඔබතුමාට ඔබතුමාට කරන්න පුළුවන් මේක. ඒකයි මම කියන්නේ මේ යෝජනා කරන්නේ ලසඳ අලවි වෙන හොඳ දක්ෂ සීනියර් මිනිස්තරුත් ඉන්නවානේ. එයාවත් පාවිච්චි කරලා ඔබතුමාය තව මායා දුන්නේ කියන්නේ හොඳම දක්ෂ නිලධා ලේකම්වරයෙක්. ඒ ඔක්කොම පාව. එයාලා ඔක්කොම උනන්දු වුණොත් මේකට මොන හරි ක්‍රමයක් හදන්න පුළුවන්. ඒකයි මම කියන්නේ. වැట్లా මේ මාධ්‍යයි CTP ඒවා ඔක්කොම අත්‍යවශ්‍ය දේවල්නේ. ඒකයි මම කියන්නේ. අනිත් මේ නගර සභා මේ urban development minister නෑ මෙතන. කවුද මේ මෙතන? ප්‍රසන්න රණතු. රාජ්‍ය ඇමතිත් නැද්ද? ආ හරි. ඇත්තටම චිලාවතුරේ මන්නාරම ඒ කාලයේදී අපි පටන් ගත්තා මල්ටිපර්පස් හෝල් එකක්. ඒ උතුරු පළාත මුස්ලිම් ජනතාව LTT එලවලා දෙන්න ලක්ෂයක්ම ආපෝ පදිංචි කරාට පසුව
ඒ ජනතාව වෙනුවෙන් මල්ටිපර්පස් හෝල් එකක් හදලා යුඩීඒ තමයි දැන් ඉන්න ඩීජී තමයි ඒ කාලේ උතුරු පළාත බාර හිටියේ. එතුමා හොඳටම ප්‍රසාද් මාත්‍යා දන්නවා. ඒක 120ක් මුදලුත් දීලා හදලා දැන් අවුරුදු 4ක් ආණ්ඩු මාරුනාම ඕකත් පටන් ගන්න නැතුව අනිත් වැඩ ඔක්කොම අලුතෙන් පටන් ගත්තා. කිලෝමීටර් ලක්ෂයක් පටන් ගත්තා. එක එක වැඩ පටන් ගත්තා. මේක භාගයට කරපු බිල්ඩින්ගෙට සතපාක් කරේ අද වෙනතුරු දීලා නැහැ. ඇට්ලීස්ට් මේ අවුරුදු හරි 120 හරි දීලා අවුරුදු 4ෙන් හරි ඉවර කරලා දෙන්න කියලා මම කරුණාවෙන් ඉල්ලීමක් කරනවා ඔබතුමාගේ එමතුමාටයි ඔබතුමාටයි. හොඳයි. Honorable Minister, please wind up. නෑ නෑ මගේ වෙලාව එමෙතුමා ගත්තා මට දෙන්න ඒ පැත්ත වැඩි වෙලාව තියෙන නිසා අඩු කරලා අපිට දෙන්න අපේ වෙලාව Sir, we have already given you extra minutes sir අනිත්ක පල්ලි මුනේ ස්ටේඩියම් එකක් ඒකත් භාගයට හදලා තියෙන්නේ ඒක ගැනත් පොඩක් සොයා බලන්න කියලා මම urban development ministerට ඉල්ලීමක් කරනවා අනිත්ක සජිත් මාත්‍යා පටන් ගත්ත ගැවල් ඒ උතුරු පළාත නැගෙනහිර පළාත වල මිනිස්සු හරි අමාරුවෙන් ජීවත් වෙන්නේ ඒවා ඉවර කරලා දෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා ඒ වගේම මනාරම ටවුන් සෙකන්ඩ් ෆේස් එකක් පටන් ගත්ත ඒවා ඒකේ එමම තියෙනවා මුල්ලති වල බස් ස්ටෑන්ඩ් එකක් තව ඉතුරු වැඩපිළිවෙල යට වැඩ තියෙනවා ඒකත් ඉවර කරලා දෙන්න කියලා මම කරුණාවෙන් ඉල්ලීමක් කරනවා ඒ වගේම ප්ලීස් වයින්ඩ් අප් හොනරබල් මෙම්බර් තුමා කතා කරන්න දැන් සවුදි අරේබියාවෙන් හදපු ගැවල් 500ක් තියෙනවා අක්කරපත්ත වල නොරචෝල ඒරියා වල දැන් සවුදි රජය අපිට ගොඩාක් උදව් කරන රටක් දැන් ඒගොල්ලෝ තරයන් ඉන්නේ ඒ ගෙදර කාට හරි දෙන්න මුස්ලිම්ද දෙමළද සිංහලද කියලා යාලට නෑ කවුදාරි පාවිච්චි වෙන්නේ අවුරුදු 15කට වැඩි කාලයක් ඒ ගෙදර කවුරුත් පාවිච්චි කරන්නේ නැතුව නිකන් කැලේ වෙවිලා තියෙන්නේ ඒ නිසා ඒක රිනොවේෂන් කරන්න ඕනේ ඒ සල්ලිත් මම කතා කරලා සවුදි අරේබියා යාලා කැමැති ඒක ලබා දෙන්න ඒක රිනොවේට් කරන්න අපි මුදල් ලබා දෙන්නම් ඔබතුමා ප්ලීස් වයින්ඩ් අප් ඒ සම්බන්ධව අද හෙට මීටිමක් තියලා අම්බාර කච්චේරි ජීඑක් ගෙනල්ලා මේ එන්එච්ඩීඑක් ගෙනල්ලා ඒක ගැන ඉක්මනින් වැඩපිළිවෙලක් යොදවලා එස්ටිමේන්තු කරලා දෙන්න ඒක අපි ලබා දෙන්න ඒක හදලා ආපෝ ජනතාවට ලබා දෙන කටයුතු මේ අවුරුද්දක් ඇතුළත කරන්න කියලා ඉල්ලීමක් කරනවා. Thank you honorable Sripala Gamblath.